හරි ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් ඔයාගෙන් පොඩි දෙයක් අහන්නම්. ඒ තමයි ඔයා හිතනවද ඔයාගේ ෆෝන් එක ආරක්ෂිතව නැත්නම් සේෆ්ටිව තියනවද කියලා. ඔයාගේ ප්‍රයිවසි එකට ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ඔයාගේ ෆෝන් එක දැන් ඔයා යූස් කරන විදිහෙම ඔයා හිතන්නේ මේ විදිහටම තියනවා කියලාද? ඉතින් ඇත්තටම සමහරට ඔයා දන්නේ නැතුව ඇති ඔයා නොදැනුවත්කමින් ඔයා Play Store එකෙන් app එකක් download කරලා ඔයා දෙන්නේ නැති ඔක්කොම permission, camera access, storage access, microphone access. ඉතින් මේ නොදැනුවත්කමින් දීපු access නිසා ඔයා දන්නවද ඔයාගේ ප්‍රයිවසි එක ගොඩක් ඩැමේජ් වෙලා කියලා? ඔයා දන්නේ නැත්නම් මම අද කතා කරන්න යන්නේ අන්න ඒ ගැන. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මම මේ කියන්න හදන්නේ කියලා. Welcome to SL.THUNDER. ඉතින් දැන් සාමාන්‍යයෙන් මම හිතනවා ඔයාට මම අද කතා කරන්න යන්නේ මොකක්ද කියලා මේ දැන් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඇත්තට මේකයි. ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එකෙන් අපි දැන් මේ ඔය වෙලාවෙත් online data on එකේ තියෙන ෆෝන් එකකින් ඔයාගේ access පිට කෙනෙක්ට control කරන්න පුළුවන් වුණොත් ඔයා හිතන්න ඔයාගේ privacy එකට එන damage එක. ඔයා හිතන්න නැත්තම් ඔයා girl කෙනෙක් නම් අනිවාර්යයෙන් මේක සැලකිලිමත් වෙන්න ඕන. මොකද ඔයා ෆෝන් එක කාමරේ තියලා ඔයා මොන හරි වැඩක් කරනවා නම් ඔයා නොදැනුවත්කම hidden camera access දීලා තිබ්බොත් නැත්නම් camera access එකක් ඔයා දීලා තිබ්බොත් එයා ඒ කියන්නේ ඔයාගේ access ගත්තු කෙනාට පුළුවන් ඔයා camera එක ඔයාට නොදැනී on කරගෙන එයාට බලන් ඉන්න. ඉතින් මේ වගේ දරුණු දේවල් මේ ඔයා නොදැනුවත්කම නිසා වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක වෙන්නේ කොහොමද? ඉතින් මම කියලා දෙන්නම්. මම යන්නම් මගේ Play Store එකට. Play Store එකට ගියාට පස්සේ මම මේකෙන් download කරගන්නම්. නිකම් මේ එන app ටිකෙන් මම එක app එකක් download කරගන්නවා. ඉතින් මේ මෙතන තියෙන app එක මම click කරලා install කරගන්නවා. ඉතින් මේ වගේ Play Store එකේ දැන් තියෙනවා අපි දැක්කොත් ගොඩාක් app තියෙනවා මේකේ. games තියෙනවා. ඊට පස්සේ තව ඒ කියන්නේ learning app තියෙනවා. ඒ වගේ ගොඩාක් app තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේවෙන් භාගයට භාගයක් fake app වෙන්නත් පුළුවන්. නැත්තම් hacking නැත්නම් hack වෙන්න පුළුවන්. ඔයාගේ privacy එක ගොඩාක් damage වෙන්න පුළුවන් app මෙතන තියෙන්න පුළුවන්. ඉතින් මේ ගැන ගොඩාක් කට්ටිය දැනුවත් නැහැ කියලා මම හොඳ ආකාරම දන්නවා. මොකද අපි app එක download කරගමන් අපි මුලින්ම කරන්නේ මොකද්ද? Play Store එකෙන් අපි ඉල්ලන permission ටික ඔක්කොම next ඔබ ක්ලික් කර කර යනවා ඉස්සරහට. ඉතින් මේකෙන් වෙන දේවල් මෙයාලා ඉල්ලන access මොනවද කියලා අපි කවුරුවත් බලන්නේ නැහැ. ඉතින් ඒක තමයි ඇත්ත කතාව. ඉතින් එහෙම නම් ඉතින් මොකද්ද මේකට කරන්නේ? ඉතින් ඒ ගැන තමයි මම ආයි කතා කරන්න හදන්නේ. ඉතින් මුලින්ම මම මේ ගිහිල්ලා මේ app එක download කරගන්න. දැන් app එක install වෙනවා බලමු. ඊට පස්සේ මේ app එකෙන් මොකද්ද දැන් අපෙන් දැන් මම මේ නිකන් මේ හිතලා නෙමෙයි මම නිකන් මේකේ තිබ්බ app එක මේ download කරේ. ඉතින් බලමු මේකෙන් මොනවද අපෙන් ඉල්ලන access කියලා. දැන් මම download කරේ නම් music player mp3 player කියලා එකක්. ඉතින් මේකේ music නේ. ඒ කියන්නේ ඉල්ලන්න පුළුවන් උපරිම දේ audio access විතරයි. ඒ කියන්නේ දැන් video access ඉල්ලන්න බෑනේ mp3 player එක කරන්නේ. ඔයාලට තේරෙන්නේ නැතිනේ. ඉතින් බලමු අපි ගිහලා මොකද්ද දැන් මේකේ ඉල්ලන access මොනවද කියලා. හරි ඉතින් ඔන්න දැන් player එක download වුණා. මම player එක open කරගන්නම් මේ විදියට. player එක open වෙනවා දැන්. ඊට පස්සේ මෙතනින් ඉල්ලනවා එයාලා ඉල්ලනවා මම මේ ටික skip කරන්න. skip කරලා player එකට log වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලට තේරෙනවා ඒ කියන්නේ අපි installation එකෙන් පස්සේ app එක open කරලා මෙතනින් යන්න හදද්දී එයාලා අපෙන් message එකක් එවනවා. ඒ කියන්නේ අපි message එකක් එවලා අහනවා මේ permission ටිකට ඔයාලට access දෙන්න පුළුවන්ද කියලා. ඉතින් මෙයාලා ඉල්ලනවා මගෙන් to access photos, media file and camera your device කියලා. ඉතින් මම මේක දැනට allow එක දෙන්න. හරිද? දැන් ඉතින් මට තියෙන එකම ප්‍රශ්නේ තමයි music player එකකට ඇයි අපෙන් camera access ඉල්ලන්නේ නැත්නම් video access ඉල්ලන්නේ photo access ඉල්ලන්නේ. ඉතින් mp3 player එකෙන් අපිට එයාලට දෙන්න පුළුවන් එකම දේ අපේ ෆෝන් එකේ තියෙන audio එකක් play කරලා දෙන්න පුළුවන්. ඉතින් video access ගන්නත් හේතුවක් නැහැ මේක video player එක නෙවෙයිනේ. ඉතින් ඔන්න ඔය දේ ගොඩක් අයට තේරෙන්නේ නැහැ. දන්නේම නැති කමින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන access නැත්නම් ඔයාලගේ privacy එකේ තියෙන image videos ඔයාලට වැදගත් documents ඔක්කොම වෙන කෙනෙක් access කරන්න පුළුවන් සම්භාවිතාවය ගොඩක් වැඩි. ඉතින් මේ ගොඩ දෙනෙක්ට තේරෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක වෙලා තියෙනවා. ඉතින් මේක වළක්වා ගන්න ක්‍රමයක් මම මෙතෙන්දි ඔයාලට කියලා දෙන්නම්. ඔයා යන්න ඔයාගේ ෆෝන් එකේ setting වලට. setting වලට ගියාට පස්සේ ඔයාලට තේන මම මේ මගේ Samsung ෆෝන් එකෙන් යන්නේ ඔයාගේ තියෙන device එකෙත් මේ දෙයම ඇති. මෙතන තියෙන apps කියලා එකක්. ඉතින් මම apps කියන එකට යනවා. apps වලට ගියාට පස්සේ මෙතන උඩින් තියෙනවා dot 3ක්. ඉතින් මේ dot 3 වල ක්ලික් කරලා ඔයාලට යන්න පුළුවන් මෙතන තුන්වෙනියට මගේ නම් තියෙන app permission කියලා. ඉතින් මම මේ app permission කියන එකට ගියා. ගියාට පස්සේ ඔයාලට පේනවා මේකේ system එකේ දැනට installation access ටික තියෙනවා. මෙතන body sensor, calendar, camera, contact, location, microphone, phone, SMS, storage කියලා මගේ එනවා. සමහරට ඔයාලගේ access මීට වඩා ටිකක් වෙනස් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ටික තමයි mainly තියෙන්න ඕනේ. ඉතින් මේකේ මම යන්නම් මගේ camera කියන එකට. ඉතින් camera කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ මෙතන තියෙනවා මගේ music player එකේ access වලට camera වලට. ඉතින් මේ mp3 player එකකට camera access කොහෙත්ම ඕනේ නැහනේ. ඉතින් ඔයාලට දන්නවද ඔයා මේ දීපු නොදැනුවත්කමින් මේ දීපු ක්ලික් එකකින් හින්දා එයාලට පුළුවන් හැකියාව තියෙනවා ඔයාගේ camera එක access කරන්න. ඔයා permission එකක් එයාලට දීලා ඉවරයි. ඉතින් එයාලා ආයි දෙපාරක් හිතන්නේ නැහැ එයාලට ඕනොත්
ඔයා නොදැනුවත්කමින්ම ඔයාගේ ෆෝන් එකේ කැමරා ඇක්සස් එක යාලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඒ වගේ ඔයාගේ සිස්ටම් එකේ දැන් ඉන්ස්ටෝලේෂන් වෙච්ච ඇප් ටික. ඉතින් ඇප් වලින් මෙතන මේ ක්ලික් වැටලා තියෙන ඒවා බලා ගන්න පුළුවන්. කැමරා පර්මිෂන් දීලා තියෙනවා කාටද? ඔයා නොදැනුවත්කමින් දීලාද නැත්නම් මේවා අයින් කරන්නේ කොහොමද කියලා. ඉතින් කරන්න තියෙන පොඩි දෙයයි මේ ඇප් ටික ඔයා හොඳටම රිසර්ච් කරලා බලන්න. ඔයා මොනවටද මේ පර්මිෂන් එක දීලා තියෙන්නේ? මේ කැමරා වලට පර්මිෂන් දැන් අපේ ෆෝන් එකේ එන කැමරා එකට අනිවාර්යෙන් කැමරා පර්මිෂන් එක දෙන්න වෙනවා. මොකද අපි එකෙන් කරන්නේ ෆොටෝ එකක් ගන්න එකනේ. ඉතින් කැමරා එකක් නැතුව ඒක ගන්න බෑනේ. ඒ වගේම තමයි මෙතන WhatsApp වලටත් මම දීලා තියෙනවා. ඒ වගේ අදාළ දේවල් වලට දුන්නට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මියුසික් ප්ලේයර් එකට කැමරා ඇක්සස් ඕනේ නැහැ කියලා ඔයාත් දන්නවා මාත් දන්නවා. ඉතින් අන්න ඒකෙන් මම කියන්නේ. ඉතින් එතන යටින් තියෙනවා ආයිමත් මයික්‍රොෆෝන් කියලා එකක්. ඉතින් මේවටත් ඔයා ගිහිල්ලා බලන්න ඔයාගේ වැරදිලා ඔයා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මේවටත් ඇක්සස් ඔයාගේ අතින් ගිහින් තියෙනවද? ඉතින් එතකොට ඔයාට පුළුවන් ඔයා නොදැනුවත්කමින්ම ඔයා කතා කරන දේවල් ඕන කෙනෙක්ට ඇක්සස් කරන්න. ඒ කියන්නේ එයාට යූස් කරලා කන්ට්‍රෝල් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ තමයි ඔයාට මොන හරි ඔයාගේ ෆෝන් එකට වයිරස් එකක් කරලා හැක් කරොත් ඔයා දන්නේ නැහැ ඔයාගේ ෆෝන් එක එයාට කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් වෙනවා කිසිම දෙයක් දන්නේ නැතුව. ඉතින් ඇත්තටම මම හිතනවා දැන් මෙතනින් පස්සේ ඔයාගේ ප්‍රයිවසි එකට ඔයා විසින්ම ඩැමේජ් එකක් කරගන්න එක නැහැ කියලා. මොකද මම දැන් කියලා දීපු විදිහට අතන තියෙන ඇක්සස් ඔයා එලෝ කරලා තියෙනවා නම් අනිවාර්යෙන් බලන්න ඔයා මොනවටද එලෝ කරලා තියෙන්නේ කියලා. නැත්නම් ඔයා දන්නේම නැතුව ඔයාගේ ප්‍රයිවසි එක නැත්නම් ඔයාගේ තියෙන ඩීටේල්ස් වැදගත් ඩොකියුමන්ට්ස් ෆොටෝ වීඩියෝස් වගේ දේවල් වෙන අය ඇක්සස් කරා. ඉතින් ඔයා ඒක නොදැනුවත්කම හින්දා ඔයාගේ සමහර විට ඔයාගේ ජීවිතයටත් එක ඩැමේජ් එකක් වීමේ හැකියාව ගොඩාක් වැඩි. මම කියන්නේ මොකක්ද කියලා ඔයාලට සමහරට තේරෙන්නේ නැති. ඉතින් ඇත්තටම ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යෙන් subscribe කරලා පිට එක එකතු වෙන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන notification bell එක click කරොත් ඔයාලට පුළුවන් ඉදිරියට මම දාන වීඩියෝස් ඔයාලා ළඟටම notification එක මාර්කින් එන්න ගන්න. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවත් දැනුවත් කරන්න. මොකද මේ වෙන්න පුළුවන් දේවල් වලින් ඔයාගේ යාළුවත් බේර ගැනීම හැකියාව ඔයා සතුයි. ඉතින් අනිවාර්යෙන් එයාලට ෂෙයා කරලා මේ වීඩියෝ එක ගැන දැනුවත් කරන්න. ඉතින් හොඳයි අපි නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු.